සුබ දවසක් ඔයගොල්ලෝ හැමෝටම. අද අපි බලමු කොහොමද ගෙදරදීම මූණ බ්ලීච් කරගන්නේ කියලා. විශේෂයෙන්ම කියන්න ඕනේ මූණ බ්ලීච් කරගන්නවා කියවම බය වෙන්න ඕනේ නෑ. අපි මේකට අරගෙන තියෙන්නේ 100%ක්ම ස්වභාවික ගෙදරදීම හොයාගන්න පුළුවන් දේවල් විතරයි. ඉතින් මේවයි හැමත කිසිම හානියක් වෙන්නේ නෑ. ඕනිම සමක් තියෙන කෙනෙක්ට මේක සතියකට සැරයක් විතර පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අද මම කරන්නේ sensitive skin එකකට සූට් වෙන විදිහට තමයි මේ බ්ලීච් එක කරන්න හදන්නේ. අපි බලමු මොනවද ඕනි වෙන්නේ කියලා. මුලින්ම අපිට ඕනි වෙනවා කර්ඩ්. යෝගට් එකක් උනත් ඔයගලන්ට ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට ඕනි අල. මෙන්න මේ වගේ පොඩියට කපාගත්තු අල පෙති කීපයක් ඕනි වෙනවා. ඊට පස්සේ අපිට ඕනි පිපිඤ්ඤා පෙති මේ වගේ හීනියට කපාගත්තු පෙති කීපයක් ඕනි වෙනවා. තක්කාලි මේ තරමට කපාගත්තු පෙති 3ක් විතර ඕනි. දැන් ඔයගලන්ට මේක ෆුල් බොඩි ඇප්ලයි කරන්න පුළුවන් නිසා මේ ප්‍රමාණය වැඩි කරගත්තට කමක් නැහැ. ඊට පස්සේ මම අරගෙන තියෙනවා ඇලෝවෙරා මේ කොමාරිකා. මේක මේ නැචරල් එක මේ ගහෙන් කඩාගත්තු ඇලෝවෙරා කොලයකින් ගත්තු ජෙල් එක තමයි මේ තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මේ තරම් දෙහි කෑල්ලක් ඕන වෙනවා. දෙහි බින්දු කීපයයි අපි දාන්නේ. ඒ නිසා පොඩ්ඩක් තිබ්බම ඇති. ඊට පස්සේ මී පැණි. දැන් අපි සාමාන්‍ය සමගට මේ ට්‍රීට්මන්ට් එක කරනවා නම් ඇලෝ ජෙල් මී පැණි පාවිච්චි කරන්නේ නැහැ. දැන් අපි සෙන්සිටිව් ස්කින් එකටත් එක්කනේ මේක හදන්නේ. ඒක නිසා ඇලෝ ජෙල් මී පැණි පාවිච්චි කරන්න පුළුවන්. මුලින්ම අපි මේ පිපිඤ්ඤා, අල, තක්කාලි, ඇලෝවෙරා, දෙහි ඒ ටික එකට දාලා මේ ටික බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. මේ තියෙන්නේ මම මේ ටික බ්ලෙන්ඩ් කරගත්තට පස්සේ මම මේකේ කෑලි ටික පෙරාගෙන මේ යුෂ ටික විතරයි අරගත්තේ. මේ දැන් අපි බලමු මේ කොහොමද ඇප්ලයි කරන්නේ කියලා. මේ වගේ බ්‍රෂ් එකකින් උනත් ඔයගලන්ට ඇප්ලයි කරන්න පුළුවන්. මෙන්න මේ විදිහට මේක අර ක්‍රීම් එකක් වගේ තමයි ඇප්ලයි කරන්නේ. ගොඩාක් අර පැක් එකක් වගේ දාන්නේ. සෙන්සිටිව් ස්කින් එකක් තියෙන කෙනෙක් නම් මෙන්න මේ වගේ එක ලේයර් එකක් දාලා ඒක වේලුනාම හොඳට සමට උරා ගත්තට පස්සේ සෝදලා දාන්න. සබන් මොකවත් පාවිච්චි කරන්න එපා. නිකම්ම හොදන්න. දැන් ඩ්‍රයි ස්කින් එකක් නෝමල් ස්කින් එකක් තියෙනවා නම් මේක එකපාරක් ඩ්‍රයි වුණාම ආයෙත් ලේයර්ස් 3-4ක් ඇප්ලයි කරන්න. ඩ්‍රයි වෙන්න ආයෙ ලේයර්ස් 3-4ක් ඇප්ලයි කරන්න. ඊට පස්සේ වේලනම සෝදලා දාන්න. අනිත් එක සෙන්සිටිව් ස්කින් එක වගේම තමයි ඇක්නීස් තියෙන ස්කින් එකටත් එක ලේයර් එකක් දැම්මම ඇති. මොකද පිම්පල්ස් තියෙන නිසා. එහෙනම් මම හිතනවා ඔයගලන්ට මේ වීඩියෝ එක වැදගත් වෙන්නේ නැති කියලා. ඉතින් බ්ලීච් කරනවා කියවම බය වෙන්න එපා. අපේ 100%ක් ස්වභාවික දේවල් තියෙන්නේ. සමහර අහිත කරවෙන කිසිම දෙයක් මේකට භාවිත කරන්නේ නැහැ අපි. ස්වභාවික දේවල් නිසා කිසිම හානියක් වෙන්නේත් නැහැ. ඔයගලන්ට මේක වැදගත් වෙයි කියලා හිතනවා නම් මගේ channel එක subscribe කරන්න, bell button එක click කරන්න. ඒ වගේම අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න තවත් අලුත් වීඩියෝස් ගොඩක් ඔයගොල්ලෝ වෙනුවෙන් දෙන්න ඉන්නවා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු. සුබ දවසක්.